බොහොම ස්තුතියි කියන්න. කරුණාවට, දයාවට, බොහොම ස්තුතියි තේරුම් ගත්තට. නුවණට බොහොම ස්තුතියි. දෙමව්පියන්ට ස්තුති කරන්න. ආදරයට ස්තුති කරන්න. උපේක්ඛාවට ස්තුති කරන්න. නිහතමානීකමට ස්තුති කරන්න. නිදහසට ස්තුති කරන්න. සමෘද්ධියට ස්තුති කරන්න. ස්තුති කරන්න දෙයක් ඔයාට ලැබෙන්න කලින් ඒකට ස්තුති කරන්න. දෙයක් ඔයාගේ වෙන්න කලින් ඒකට ස්තුති කරලා ඉන්න. මේ දවසට ස්තුති කරන්න. මේ හැම මොහොතකටම ස්තුති කරන්න. ඔයාව මෙතනට ගෙනාවට. අමාරු කාලවලට ස්තුති කරන්න. මොකද ඔයාගේ හොඳ කාලය අගය කරන්න ඒ අමාරු කාලේ උදව් වෙච්ච හින්දා. පාඩම් වලට ස්තුති කරන්න. මොකද ඒවා ඕන වුණා ඔයාව දියුණු කරන්න. ඇස් දෙකට ස්තුති කරන්න. අද හෙට තියෙන සුන්දර ලෝකය දකින්න උදව් කරන්න. ස්තුති කරන්න. දෙයක් ඔයාට ලැබෙන්න කලින්. Bright light..